අද දවල්ට ඌ යන හුඟක් පරක් වෙලා. ඉතින් මම ටග්ගාල කුස්සියට ගිහිල්ලා මුලින්ම බත ලිපේ තිබ්බා. අද දවසේ පලා වර්ගයක් විදියට මුකුණු යන කොළ මැල්ලුමක් හදන්න තමයි මම තීරණය කළේ. ඉතින් පුතා මොන්ටිසෝරියෙන් අරන් එන්න යන කලින් මම මේ කොළ ටික හොඳට හොදලා වතුර බේරෙන්න තියලා ගියේ. ඉතින් ඒ ගිහිල්ලා එනකොට හොඳට වතුර බේරිලා නිසා ටට්ටක් ගාලා මේ ටික කපා ගන්න පුළුවන් වුණා. ඒක හට්ටියට දාලා බොහොම ලේසි විදියට තමයි අද මැල්ලුමක් හැදුවේ. ලොකු ලොකු දේවල් කරන්න වෙලා නැහැ. ලුණු ටිකක් කපලා දැම්මා, අවු මිරිස් කරලක් දැම්මා, පොල් ටිකක් යහමින් දාලා, ලුණු ටිකකුත් දාලා ලිපේ තියලා මලවල ගන්න තමයි මේ හදන්නේ. ඉතින් මගේ මූලික අරමුණ පලා වර්ගයක් අද කෑමට එකතු කරගන්න එක වගේම පොල්වල තියෙන මේ දේ ඉතාම වැදගත් නිසා පොලුත් යහමින් එකතු කළේ ඒ නිසයි. මැල්ලු මීට වඩා රසට හදන්න පුළුවන් බව මම දන්නවා. නමුත් වෙලාව හැටියට වැඩේ තියෙන එපැයි. ඒ නිසා ටක් ටක් ගාලා හදපු මැල්ලුමක් තමයි මේක. පොල් ටිකත් කලින් ගාලා තිබිච්ච නිසා ටක් ගාලා පොල් කිරි ටික මිටික ගත්තා. මිටිකිරි දියකිරි වෙන වෙනම. ඒ අතරේ මගේ මැල්ලුමත් දැන් හොඳින් නැලවිලා තියෙන්නේ. මං ගොඩක් වෙලා කොළ මේ විදිහට ලිපේ තියලා රත් වෙන්න දෙන්නේ නැහැ. ටක් ගාලා මලවගෙන ලිපෙන් බාගත්තා. මම පොල් කිරි ටික ලෑස්ති කරගත්තේ මෙන්න මේ වැටකොළු ගෙඩිය කිරට උයන්න. මම සාමාන්‍යයෙන් ගෙදර ටිකක් කිරි හොදි වගේ හිටින්න තමයි වැටකොළු උයන්නේ. ඒ මොකද අපේ ගෙදර කට්ටියට බත් කන්න හොදි ගොඩාරියක් ඕන නිසා. මම දන්නවා ගොඩක් ගෙවල් වල වැටකොළු උයන්නේ හින්දලා. හින්දලා එවුවම රසයි කියලාත් මම දන්නවා. ඉතින් ඒ විදිහට කාලා පුරුදු ඒ විදිහට නිතරම හදාගෙන කන අයට මම ලොකු කිරි හොද්දක් එක්ක වැටකොළු හදනවා දකින්නකොට චුට්ටක් බලාගෙන ඉන්න අපහසුයි කියලාත් මම දන්නවා. ඒ වගේ අයගෙන් හොඳ හොඳ කමෙන්ට්ස්ත් වැටෙනවා කියලා මම දන්නවා. මේ සම්බන්ධයෙන් මට කියන්න තියෙන එකම එක දෙයයි. මම අම්මා කෙනෙක් හැටියට කෑම බීම හදන්නේ මගේ දරුවන්ව සතුට වෙන විදියට, එයාලා ආස විදියට. ඒ වගේම බිරිඳක් හැටියට මගේ හස්බන්ඩ් කැමති විදියට කෑම හදලා දෙන්න මම හරි කැමතියි. ඒකනේ ගෘහණියක් හැටියට අපේ අතින් වෙන්න ඕනේ. ඉතින් ලෝකෙ මොනවා කිව්වත් මේ තමයි අපි කන විදිය. සහ මගේ වීඩියෝ වලින් ඕගොල්ලෝ දකින්නේ අපේ ගෙදර ඇත්ත ඇති සැටියෙන් උයන පිහන දේවල්. ඉතින් ඒවා ඉවස ගන්න බැරි අයවන්ට මම කියන්නේ හැමදාම කියනවා වගේ මගේ වීඩියෝස් බලන්න නැතුව ස්කිප් කරගෙන යන්න කියලා. අද මොනවද මස් මාංශ වලට උයන්නේ කියලා කල්පනා කරනකොට මගේ ඔළුවට එකපාරටම ආවේ හාල් මැසු ටිකක් තෙල් දැම්මොත් හොඳයි කියලා. ඉතින් ඕගොල්ලෝ මේ දකින්නේ මම ලහි ලහි හාල් මැසු ටිකකගේ ඔළු කඩලා සෝදන්න ලෑස්ති කරන හැටි. මේ විදිහට නෑඹිලියක් පාවිච්චි කරලා හාල් මැසු හේදුවම හොඳට හාල් මැසු ටික පිරිසිදු කරගන්නත්, ඒකේ තියෙන වැලි ගල් ඉවත් කරගන්නත් අපිට පුළුවන් වෙනවා. මේ විදියට ඉතින් මං දෙතුන් වතාවක් හාල් මැස්සො ටික හොදලා තමයි අරගන්නේ. මේ අතරේ අපේ වැටකොළු හොද්දත් හරියාගෙන එන්නේ. වැටකොළු කෑලි ටික නම් තැම්බිලා තියෙන්නේ. දැන් මේ වෙලාවේ මම මිටිකිරි ටිකකුත් දාලා පොඩ්ඩක් කලවම් කරගෙන කැටි ගැහෙන්නේ නැති විදියට හොද්ද හදාගන්නයි යන්නේ. ඉතින් මේකෙදි මම මුලින්ම දියකිරි දාලා තමයි මේ වැටකොළු ටික තඹ ගත්තේ. අවසානයේ තමයි මිටිකිරි චුට්ටක් එකතු කරලා කලවම් කරලා අරගත්තේ. දැන් අපි හාල් මැස්සො ටික තෙල් දාගමුකෝ. මුලින්ම රත් වෙච්ච පෑන් එකකට පොල් තරි ටිකක් දාලා මම වතුර බේරගත්ත හාල් මැස්සො ටික දාලා බැදෙන්න අරිනවා. ඊට පස්සේ තමයි මම රතලුණු දාන්නේ හාල් මැස්සො ටික හොඳට බෙදුනට පස්සේ. ගොඩක් අය හාල් මැස්සො තෙල් දානවා මම කාලා තියෙනවා. හාල් මැස්ස හරි මෙලෙක්. නිකන් අර හයිය ගතිය නෑ. සමහර වෙලාවට එහෙම කනකොට අප්පිරියා හිතෙනවා.
ඉතින් ඒකට හොඳම විසඳුම තමයි වෙන වෙනම හාල් මැස බදින්න ඕනේ නැහැ. අපි තෙල් දාන තැටියටම තෙල් ටිකක් වැඩිපුර දාලා හාල් මැස ටික බැදෙන්න හැරලා පස්සේ අවශ්‍ය කරන අනිත් කලමනා ටික දාන එක. දැන් ඕගොල්ලෝ දැක්කා මං හාල් මැස ටික බැදුනාට පස්සේ තමයි ලුණු, කරපිංචා, ඔව්මිරිස් ඊළඟට තව ඉස්සරහට මම ලුණු බලලා ලුණු ටිකක්, කෑලි මිරිස් වගේ දේවල් එකතු කර ගන්නෙ. දැන් නම් මගේ මේ ලුණු ටික හොඳට මැලවිලා තියෙන්නේ. මම දැන් ලිපෙන් බාගන්න යන්නේ. ඉතින් ඔයාලට තවත් මේක මලව ගන්න ඕනේ නම් පියනකින් වහලා මද ගින්දරේ ටිකක් වෙලා තිබ්බනම් හොඳට ලස්සනට තවත් රතු පාට වෙලා මැලවිලා එනවා. ඉතින් මේක ලිපෙන් බාගෙන ඔයාලට පුළුවන් දෙහි බින්දු කිහිපයකුත් මිශ්‍ර කරලා රසට හදාගන්න. ඉතින් ඔන්න අද කුස්සියේ දවල් වරුවේ වැඩ ටික ඉවරයි. එන ආපහු තවත් වීඩියෝ එකකින් ළඟදි මෙන්න. සුබ දවසක්.